ගරු පාටලි චම්පකරණවක මැතිතුමා ඉතාමත් ගෞරවයෙන් මේ අවස්ථාවේදී පිළිඅරගන්නවා. ගරු ඇමතිතුමා, මම හිතනවා මීට වසර ගණනාවකට ඉස්සර වෙලා මේ ආයතනයට ඇවිල්ලා ගිහිල්ලා තියෙනවා. ජාතික ව්‍යාපාර මුලින් ආරම්භ කරන මේ රටේ ඉතිහාසයේ තිබුණ ඒ භයංකාර අඳුර නිවාලන්නට ඉතාමත්ම බුද්ධිමත් විද්‍යාත්මික පදනමක් ඇතිව මේ දේශපාලනය පටන් ගන්න ප්‍රථමයේ එතුමා ජාතිකත්වයේ ජාතික නායකත්වයේ ලබාගෙන ජාතික ව්‍යාපාරවලට නායකත්වයේ ලබන කාලේ අපි ඒ වාට සහසම්බන්ධ වෙමින් ඒ අඳුර නිවාලන්නට ඒ උදා වුණ ඓතිහාසික මතක සටහන් සිහියේ තබාගෙන අද එතුමාගේ පැමිණීම අපේ මේ පුංචි පන්සලට මහත් වාසනාවක් කොට මම සලකනවා. ඒ මන්දියත් ඇමතිතුමනි, අපි ඔබතුමාලත් සමග ඉන්නේ. මම භික්ෂුන් වහන්සේ නමක් විදිහට මේ පන්සලට මා බාරගත් දවසේ සිට මා ප්‍රාදේශීය සභා මන්ත්‍රී කෙනෙක්වත් මේ පන්සලට ගෙන්නගෙන නැහැ. ඉතින් අද මම පෞද්ගලිකව සතුට වෙනවා ඇමතිතුමා. ඔබතුමා මං හදවතින්ම ඉතාමත්ම සතුටින් පිළිගන්නවා ඇත්තටම ඔබතුමාගේ පැමිණීම. අද මං ඔබතුමාට මේ වෙලාවේ මේ මොහොතේ පොරොන්දු වෙන එකක් නෙවෙයි, මං ධර්මයන් සමග ජීවත් වෙන භික්ෂුන් වහන්සේ නමක් හැටියට මගේ හෘද සාක්ෂියත් එක්ක මම මේ වෙලාවේ ඔබතුමාට මතක් කරන්න දෙයක් තියෙනවා. ඔබතුමා මාගේ ජීවිතේ මාගේ හදවතේ ඉන්න ආධ්‍යාත්මික අනාගතේ විද්‍යාත්මික පදනමක් ඇති කරගෙන මේ රට සෞභාග්‍යමත් රටක් ඉදිරියට ගෙනියන ව්‍යාපෘතියක් ආරම්භ කරමින් ඔබතුමාට දැක්මක් තියෙන ජනතාවගේ හදගැස්ම හඳුනාගත්ත. ඒ වගේම දූෂණේ වංචාවෙන් තොරව හදවතින්ම පන්සල් ටික අරගෙන තුනුරුවන් නමස්කාර කරමින් බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර පිටකයේ ධර්මයට හෘද සාක්ෂියට අනුව නමස්කාර කරලා මේ රටේ දේශපාලනය කරන සැබෑ සුජාත ඇමති කෙනෙක් කියන එක මම මේ වෙලාවේ ප්‍රකාශ කරන්න කැමතියි. මේ ටික ප්‍රකාශ කරන්නේ ඔබතුමා මාළඟට අපේ මේ විහාරස්ථානයේ ආනිසා නෙවෙයි. අවස්ථාව එනකොට අපි ඕනෑම වෙලාවක, විශේෂයෙන් මම මධ්‍යම පළාතේ ඕනෑම වෙලාවක අභියෝග වලට මුහුණ දෙමින් ඒ අභියෝග බාර ගනිමින් ඔබලාගේ දේශපාලන එතුමාගේ දේශපාලනයට අවශ්‍ය වෙලාවට අපි පාරට බහිනවා කියන කාරණේ. ඇමතිතුමනි, අපේ රට ගොඩාක් ප්‍රශ්නවලින් පිරීලා මිනිස්සුගේ ජීවිත ඉතාමත් දුක්ඛිත ජීවිත බවට පත් වෙලා දේශපාලනය ගැන අපි අමුතුවෙන් යමක් කතා කරන්න අවශ්‍ය නැහැ. නමුත් ඔබතුමා මේ රාජ්‍ය පාලනය කරන්නේ, මේ රට ස්වයං පෝෂිත කරන්නේ කොහොමද කියන විවස්ථාදායකී ශ්‍රේෂ්ඨ ජ්‍යෙෂ්ඨ විද්‍යාත්මික පදනමක් ඇති කරගෙන මේ රට යම් මාවතකට හරවන්නට ඔබතුමා දැන් අදිෂ්ඨාන කරගෙන ඉවරයි. ඒ අදිෂ්ඨානය තුළ ඉඳගෙන අපි අද මේ කතා කරන්නේ. ඔබතුමාට ආශිර්වාද කරනවා මේ උතුම් පුණ්‍ය භූමියේ සිට ඒ ප්‍රාර්ථනාවන් සමෘද්ධිමත් කරගන්න අනිවාර්යයෙන්ම අවස්ථාව ලැබෙනවා. ඒ මනි ඔබතුමා හෘද සාක්ෂියත් සමග ජීවත් වෙන ඇමති කෙනෙක් නිසා. එනිසා ඔබතුමාට මේ රට වැඩි කලක් යන්නට ඉස්සර වෙලා මම දන්නවා, අපි දන්නවා ඒ මාර්ගයට අරගෙන යන්න පුළුවන් ශක්තිය වටපිටාව පරිසරය ඔබතුමා නිර්මාණය කරලා ඉවරයි. ඒකට අපේ ආශිර්වාදය හැමදාම ලැබෙනවා.